නෑ නිව්බි ගත්තේ නෑ ඇකවුන්ට් එක. ඒ කියන්නේ නිව්බි සම්පූර්ණයෙන්ම සල්ලි දුන්නේ නෑ බං. නිව්බි සල්ලි දෙන්න ලබන මාසේ. ලක්ෂ 30යි ලක්ෂ 30යි. නිව්බි සල්ලි දෙන්න ලබන මාසේ මචං. මට ප්ලේ ගහන්න ඇකවුන්ට් එකක් දෙන්නකෝ. අසේ අඩු මටත් ඇකවුන්ට් එක නැති ඉන්න ඔයි. ඉස්සක ඉන්න බා. නැත. ඒ හින්දා මගේ ලයිව් මම වියදම් කරොත් වියදම් ගන්න මගේ ලයිව් එකේ ඉන්න කොල්ලන්ට තමයි වියදම් කටිව. ඒ කියන්නේ මොනවද ගිව් හරි හැමදේම දෙන්නේ ලයිව් එකේ ඉන්න අයට තමයි. ඉන්න මේ ඇකවුන්ට් සීන් එක ඒවා වෙලා තියෙන එක නෑ, so stupid. Yes. ඔයාලා CS rank match auto ගහන්න එපා, මට කියන්න තියෙන්නේ ඒකයි. හැකර්ස්ලත් එක්ක ගහන්න එපා. හැකර්ස්ලත් එක්ක ටීම් අප් වෙන්න නැත්නම් මම ඊයේත් කිව්වම හැමදාම කියන්නේ ඒකයි. ආ ඇකවුන්ට් එකට ගොඩක් එකපාර ලොග් වෙන්න එපා. ඒ කියන්නේ ෆෝන් දෙක තුනකින් එකපාර ලොග් වෙන්න එපා. මොකද IP address crack වෙනවා. ක්‍රැක් වුණාම උන්ට යනවා ඇලර්ට්. එකපාර ගොඩක් ඇකවුන්ට් වලට ලොග් වෙනවා කියලා. ඒ හින්දා කවුරුත් එකපාර ඇකවුන්ට් එකට ගොඩක් කට්ටිය ලොග් වෙන්න එපා මචං. එහෙම වුණාමත් අනිවාර්යෙන් බෑන් වෙන්න තියෙන වැඩි. ගොඩක් කට්ටිය, ඒ කියන්නේ ඩිවයිස් හතරක් පහක් වගේ එකපාර ඇකවුන්ට් එකට ලොග් වෙන්න එපා. ඒ කියන්නේ ගේම් එක අස්සට ලොග් FBVK log වෙලා අවුලක් නෑ. එකපාර අස්සට ලොග් වෙන්න එපා. කිසිම හැක් ෆයිල් එකක් දාන්න එපා. හැක් දාන්න එපා. මචං ස්කින් රූල්ස් එකක් දාන්න එපා. හැකර්ස්ලත් එක්ක ගහන්නත් එපා. හැකර්ස්ලත් එක්ක දැන් මම හැක් දාලා ගහනවා ගියාම මගෙත් එක්ක දැන් ගහන අනිත් උන් ටික උන් ඇකවුන්ට් වලටත් කළේ. මම දැන් ගැහුවා ගියාම ඔය අපේ ගිල්ඩ් එකේ ටෂිලත් එක්ක ගැහුවා ගියාම ටෂිලමයි ගහනවා ඩුවෝ දාලා. රිපෝට් වලදී උටත් අදිනවා. එනිම දෙන්නම ඇකවුන්ට් බෑන්. ඒක CS rank match auto දාලා ගහන්න එපා ඔයගොල්ලෝ කවදාවත්. CS rank match auto දාලා ගහන්න එපා දැන්ටත්. කට්ටිය වෙන එක ලයික් එකක් දාන්න යන්. ෂෙයා පාරක් දාන්න මචං. ඉතින් ලෙවල් 80ට තව පොඩ්ඩයි තිබ්බේ. මේ ලෙවල් 80 මෙන්න මෙහා වගේ තිබ්බේ බං. මෙන්න මේක තියෙන්නේ බං. සෝරි. පොඩ්ඩක් ගියේ. මෙන්න මේ ලෙවල් 80 තව පොඩ්ඩයි තිබ්බේ. ඉතින් මේ රීජන් එකට තිබ්බ ලෝකෙ තිබ්බ ඇකවුන්ට් හතරෙන් එකක් තමයි මේක. ඔයගොල්ලෝ දකින ඉතින් මේ ඇකවුන්ට් එකේ ඉස්සර YouTube එකේ තියෙනවා මේ ඇකවුන්ට් එක මෙන්න මෙතන මේ අවටාර් එක ගාව තියෙන YouTube icon එක ඉස්සර තිබ්බ එන්න කලින් YouTube icon තිබ්බ අපේ රීජන් එකේ කෝකන්ඩ තිබ්බා, මිස්ටර් ඩී තිබ්බා, මමි වාට තිබ්බා, 1 3 5 7 6 ජීම් රෙමිගේ ID එකේ තිබ්බා. ආය මෙන්න මේ ඇකවුන්ට් එකේ තියෙන බලන්න YouTube එකේ ඇති ඉන්දියන් කාරයෙක් දාලා තියෙන මං දැක්කා. OMR Mustang account to SLR පොඩ්ඩ වැඩි account oh my god කියලා දාලා views ලක්ෂ ගාණක් තියෙනවා ඒකට. ඉතින් ගරීන එකේ මචං, ගරීන එකේ මචං ඒගොල්ලෝ එහෙම කරන්නේ කියලා අපි දන්නේ නැහැ. මොකද පොඩි ගාණක් දීලා නේ ඇකවුන්ට් එක ගත්තෙත්. ලොකු ගාණක් දීලා, ආයෙ එක ගන්න. මම විස්තරي කියන්නම්. විස්තරي කියන්න ආයෙ ඇකවුන්ට් එක ගන්න පුළුවන් කියලා මම ඔක්කොම කියන්නම්. හරි මම ඇකවුන්ට් එක කියන්න. කට්ටියම ලයික් කරමු. මේ ID එකත් අනික පට්ට ID එකක් පරණ 63 40යි 24 64 අංක 8යි අංක 8යි මචං. ලයික් තව 30000 ලයික් පොඩ්ඩයි තිබ්බේ. ඉතින් ආයෙ මේ ඇඳුම් මේ ඇකවුන්ට් එක කවදාවත් වෙනස් වෙන්නේ නැති වෙයි කියලා තමයි මට හිතෙන්නේ. ආයෙ කවදාවත් මේ ඇකවුන්ට් එක මේ ඇඳුම කවදාවත් වෙනස් වෙන්නේ නැති කියලා මට හිතෙනවා. ටී-ෂර්ට් එපා ඔය තඩිය මං පොඩි පොඩි මගුලක් කියලා තියෙන බං තඩිය මං මැසේජ් දාන්නම් උඹට. දන්නා ඔව් කිනුකේ කියන්නේ සමහර විට. මොන ටී-ෂර්ට් ද ඔය? ලෙවල් 80 මචං. ආයෙ කවදාවත් මේකේ භවය එකත් වෙනස් වෙන්නේ නැති මේ විදිහටම තියෙයි. ඇඳුමත් මේ විදිහටම තියෙයි. ලෙවලුත් මේ විදිහටම තියෙයි. ID එකත් මේ විදිහටම තියෙයි. ලයිකුත් මේ විදිහටම තියෙයි. නමත් මේ විදිහටම තියෙයි. අවටාර් බැනරුත් මේ විදිහටම තියෙයි. කිල් පැත්තත් ලුත් මේ විදිහටම තියෙයි. රෑන්ක් නම් වෙනස් වෙනවනේ. ලයිෆ් ටයිම් කිලුත් ඉතින් ඔය විදිහටම තියෙයි මචං. කී ඩේට් එක. ඔය සියලුම දේවල් ඉතින් ඔය විදිහටම තියෙයි. මම CS rank මං CS rank වැඩි ගහලත් නෑ බලන්න. CS rank මං ගහලා තියෙන්නේ මැච් 34යි බං. CS rank match 34යි ගහලා තියෙන්නේ. ඒවත් ඔටෝ මැච් දාලා ඔයගොල්ලෝ ගහන්න එපා. අඩෝ ආදරේ බං ටුටුවා thank you. ඒක සල්ලි. සල්ලි ඉතින් සල්ලි නෑ, සල්ලි ටිකක් නැති වුණා වගේ තමයි ඉතින්. මං ටොප් අප් කරපු සල්ලි ආයේ ඇකවුන්ට් එක ගත්තු සල්ලි. ගයින් ඔෆිස් එක කතා කරා බං, මීටින් එකක් දාලා කතා කරා පෙරේදා. මීටින් එකක් දාලා කතා කරා. නෑ නෑ ෆයිල් දාලා රෙද්දක් නෙවෙයි. ෆයිල් සීන් එක නේ මචං. දැන් අද හවස හයට මේක 3 days වෙනවා. මේ පාර බැච් 555 ගහන්න වෙන්නේ නෑ. නෑ නිව්බි ගත්තේ නෑ ඇකවුන්ට් එක. ඒ කියන්නේ නිව්බි සම්පූර්ණයෙන්ම සල්ලි දුන්නේ නෑ බං. නිව්බි සල්ලි දෙන්න ලබන මාසේ. ලක්ෂ 30යි ලක්ෂ 30යි. නිව්බි සල්ලි දෙන්න ලබන මාසේ මචං. මට ප්ලේ ගහන්න ඇකවුන්ට් එකක් දෙන්නකෝ. අසේ අඩු මටත් ඇකවුන්ට් එක නැති ඉන්න ඔයි. ඉස්සක ඉන්න බා. කට්ටියම ෂෙයා කරක් දාන්න ලයික් කරා යන්න මචං, ලයික් කරා යන්න. කට්ටියම ෆලෝ කරක් දාන්න යන්න. හරි. බැච් 555 ගන්න අපරාධ.. ටීම් ෆලෝ කරක් දාන්නේ ආයෙ ගන්න පුළුවන් වෙයි මම හිතන්නේ. පුළුවන් ෂුවර් නෑ, ෂුවර් නෑ. ඒ කියන්නේ ගොඩක්ම 80 70ම ගන්න බෑ. 70ම ගන්න බැරි සීන් එකක් තියෙන. 30ක් වගේ කට්ටිය කියන ගන්න පුළුවන් වෙයි කියලා. මොකද මම කිසිම හැක් ෆයිල් එකක් ස්කින් ටූල්ස් එක මොකුත් යූස් කරලා නැති හින්දා කියනවා ගන්න පුළුවන් වෙයි කියලා. ඒකේ තියෙන්නේ රිපෝට් ඇද සීන් එකක් හරි, ඒ කියන්නේ එක මැච් එක රිපෝට් ගොඩක් හරි, එක්කෝ හැකර්ස්ලත් එක්ක ගහපු එකක හරි, එක්කෝ හැකර්ස්ලත් එක්ක ටීම් අප් වෙලා හරි, එක්කෝ ඩිවයිස් ගොඩක් ලොග් වෙච්ච හරි, ඒ ගොඩක් රීසන් තමයි කියන්නේ ගොඩක් කට්ටිය ඇකවුන්ට් එකට ලොග් වෙලා තියෙ. ඒ කියන්නේ මයි නිව්බී අපේ පොඩි මල්ලි තමයි ලොග් වෙලා අපි හිටියේ. ඒ කියන්නේ අපි තුන් දෙනා හතර දෙනා එක දිගට එකපාර ඇකවුන්ට් එකට ලොග් වුණොත් ඒ එරර් එකත් වදිනවලු, බෑන් වෙන්න වදිනවලු. මේ සීන් එක තමයි කියන්නේ. කට්ටියම ෂෙයා කරක් දාම ලයික් කරන් ඇයි බං ගරීනා මේ බං කට්ටියම ෆලෝ කරක් දාන්න දැන් කට්ටියම ෆලෝ කරක් දාන්න ලයිව් එකට ලයික් කරන්. 2 days online, 2 days online නෑ මචං. ඒක ඉතින් මම මේ ලයිව් එක ආවෙ හරි මං කිව්වේ සුල්තාන් කෙනෙක් වගේ ඉන්නවා නම් ඇකවුන්ට් එකක් දෙන්න පුළුවන් නම් දෙන්න කියලා ඇකවුන්ට් ලයිව් එකේ ස්පින් කරන්න ලොකු උදව්වක් ඒක ඔයාලගෙන්. ඔටෝ මැච් දාලා ගහන්න එපා CS rank. Auto match දාලා CS rank ගහන්න එපා බ්‍රදර්. කවුරුත් ගහන්න එපා ඔටෝ මැච් දාලා CS rank ගහන්න එපා. අනිවාර්යෙන් කියලා එනවා.